Hello homies, welcome back to my channel. ඉතින් තවත් weekend vlog එකකින් ඔයාලව හම්බ වෙන්න ආවා. ඉතින් සති 3ක වගේ කාලයකින් මට වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. ඒකට sorry. මේ vlog එක ගැන කතා කළොත් මේකේ වැඩිපුරම තියෙන්නේ මම weekend එකේ try කරපු එක foods වර්ග. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. දැන් බලමු Saturday breakfast එකට මම මොනවද හැදුවේ කියලා. මම මේ පාර try කළේ avocado toast එකක්. recipe එක ගත්තේ YouTube එකෙන්. මේකේ recipes ගොඩක් තියෙනවා YouTube එකේ. ඉතින් ඔයාලටත් බලලා ඔයාලට කැමති විදිහකට ඒක හදාගන්න පුළුවන්. මේ මම හදපු විදිහ. ඉස්සෙල්ලම අලිගැට පෙර අරගෙන ඒක fork එකකින් මේ විදිහට පොඩි කරගන්න ඕනේ. ඊළඟට garlic, onion and tomato ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා සැරට කන්න ගොඩක් ආසයි නම් black pepper එකතු කරගන්න. ඒ වගේම රස අනුව ලුණුත් එකතු කරගන්න අමතක කරන්න එපා. ඊට පස්සේ pan එකකට butter චුට්ටක් දාලා ඊට පස්සේ ඒකට garlic ටිකක් දාන්න. ඒ ටික හොඳට බැදීගෙන එනකොට අපි අපේ පාන් පෙති ඒකේ තියන්න ඕනි මෙන්න මේ විදිහට. පස්සේ අපි ටෝස්ට් කරගත්ත පාන් එකේ මෙන්න මේ විදිහට අපේ අර avocado paste එක ගා ගන්න ඕනි. ඒ වගේම මම තවත් සමහර වීඩියෝස් දැකලා තියෙනවා සමහරු මේකට මයොනීස් එකතු කරගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා කැමති නම් ඒකට මයොනීස් එකතු කරගන්න. Okay, done. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ avocado toast එක හැදුනේ. රසයි ඒ වගේම healthy. අහස වීඩියෝ කරන්න හැදුවට අහසේ ලස්සනක් නම් තිබුණේ නැහැ. ඇත්තටම කළුවර කරලා තිබුණේ වහින්න වගේ. මම හරිම ආසයි calming videos බලන්න. ගොඩක්ම daily vlogs, study vlog වගේ හරිම calming, relaxing videos බලන්න මං හරිම ආසයි. ඉතින් මේත් ඒ වගේ වීඩියෝ එකක්.
මේ තියෙන්නේ මම රෑට හදපු ගාලික් බ්‍රෙඩ් එක. මේ ඉටලියන් ටයිප් බ්‍රෙඩ් එක ගත්තේ කීල්ස් එකෙන්. මේ තියෙන්නේ මම එකට ගත්ත පේස්ට් එක. මේකට මම ගත්තේ බටර්, පෙපර්, සෝල්ට්, සුදුලුණු සහ මිංචි කොළ. ඉතින් මේ පේස්ට් එක මේ පාන් ස්ලයිස් වල ගාගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට පෑන් එකක තියන්න. මේ ඉරිදා දවස ඉතින් මගේ කෝස් එක කරන්න මම කැම්පස් එකට ගියා. ඉරිදා හවස කියන්නෙත් ටිකක් එපා වෙන වෙලාවක්. මොකද ඊළඟ දවස සඳුදානේ. ඉතින් සඳුදා වැඩට යන අයට වැඩට යන්න වෙනවා. ස්කූල් යන අයට ස්කූල් යන්න වෙනවා. ඉතින් ඉරිදා හවසට දැනෙන්නේ ටිකක් බෝරින් ෆීලින් එකක්. මොකද කියන්නේ ගෙදරදී හදාගන්න පුළුවන් ලේසිම ලේසි බර්ගර් එකක් හදමුද?
අදට මම මේ vlog එකත් මෙතනින් නවත්තනවා. ඉතින් හැමදාමත් වගේ මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙන්න ඉක්මනටම එන්නම්. එහෙනම් මම මෙතනින් නවතින්නම්. Have a good day.